හරි නංගිය මල්ලි අපිට ඊකට බලන්න තියෙන්නේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයට බලපාන සාධකවල දෙවෙනි සාධකය. ඒක තමයි සාන්ද්‍රණය. සාන්ද්‍රණය කොහොමද ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවයට මේකට අපිට පොඩි ඇටුමක් හදාගන්න වෙනවා. ඒ ඇටුමට අපිට දේවල් කීපයක් අවශ්‍ය කරනවා. අපි බලමු මොනවද මේ අවශ්‍ය කරන දේවල් කියලා. ඉස්සරම අවශ්‍ය කරනවා HCl අම්ලය. ඊට පස්සේ HCl අම්ලයට අමතරව බීකරයක්, පරීක්ෂා නල දෙකක්, සින්ක් කැබලි වගේ දේවල් ටිකක් අපිට ඉස්සරම අවශ්‍ය කරනවා. ඊට පස්සේ පළවෙනි පියවර වෙන්නේ මේ විශාල බීකරය අරගෙන ඒකට ජලය පුරව ගන්න ඕනේ. ඊට පස්සේ පරීක්ෂණ නල දෙකක් අරගෙන ඒ දෙකට සමානව මිලිලීටර් 10 බැගින් ජලය දාගන්න ඕනේ. ඊට පස්සේ අපි ඒකට සින් කැබලි දාගන්නවා. සමාන ප්‍රමාණයෙන් හා සමාන පරිමාවයෙන්. ප්‍රමාණය සමාන වෙන්න ඕන, පරිමාව සමාන වෙන්න ඕන. හරිද? ඊට පස්සේ එක නලයකට මේ X කියන නලයට HCl අම්ලයෙන් 0.3ක් දාගන්න ඕනේ. ඊසේ මේ Y කියන නලයට අපි HCl අම්ලයෙන් 0.6ක් දාගන්නවා. අරට වඩා දෙගුණයක් වැඩි. පැහැදිලිද? ඊට පස්සේ යම්කිසි වෙලාවක් යද්දී ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා. අද මේ සිද්ධ වෙන ප්‍රතික්‍රියාව මේ සින්ක් HCl සමග ප්‍රතික්‍රියා කරලා සින් ක්ලෝරයිඩ් සහ හයිඩ්‍රජන් වායුව නිෂ්පාදනය කරනවා. ඊට පස්සේ මේ S කියන නලයේ මේ හයිඩ්‍රජන් වායුව පිටවන ශීඝ්‍රතාවය අඩු වෙනුත් Y කියන නලයේ හයිඩ්‍රජන් වායුව පිටවන ශීඝ්‍රතාවය වැඩි වෙනුත් අපිට නිරීක්ෂණය කරගන්න පුළුවන්. ඊට පස්සේ නිරීක්ෂණය අනුව අපිට නිගමනයකට එන්න පුළුවන් මේ Y කියන නලයේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙන්න හේතුව මේ වැඩියෙන් දාපු HCl අම්ලය කියලා. ඒ කියන්නේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයට සාන්ද්‍රණය බලපානවා. ඒක බලපාන්නේ කොහොමද? යම්කිසි ප්‍රතික්‍රියාවකට සහභාගී වන ප්‍රතික්‍රියක අණු ගණන වැඩි වෙන්න මේ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවයත් අනිවාර්යෙන් වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ ගැටෙන අණු ගණන වැඩි නම් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයත් ඊට අනුලෝමව සමානුපාතිකව වැඩි. එතනයි මේකේ මූලධර්මය තියෙන්නේ.